Welcome to Panisha College of English Education. I am Vimal Bandaravesingarachi. So in the previous video, I discussed how to classify the questions in the reading test. In this video, I hope to discuss about something very special, that is how to apply the technique of parallelism. Technique of parallelism. Parallelism කියන්නේ අතරම සමාන්තර භාවය කියන එකනේ. Parallel කියන එක සමාන්තර භාවය. ඔබට මේ වගේ ටෙක්නික් එකක් කොහෙදවත් ඔබට දකින්න හම්බ වෙන්නේ නැහැ. ඇත්තටම මම අවුරුදු 35ක් විතර ඉංග්‍රීසි උගන්වලා තියෙනවා. ඒ වගේම මම ගොඩක් කියවලා තියෙනවා. ඒ නිසා මේ ටෙක්නික්ස් ගොඩක් theory of parallelism, එතකොට classification techniques ඇත්තටම සහ head, neck and body technique මේවා තමයි reading වලදී ඉතාම වැදගත් වෙනවා. මේවා ඇත්තටම මම විසින්ම හොයාගත්ත techniques. මේ නම දාලා තියෙන්නේ මම. හොඳයි. ඔබට ඉතාම ඔබ ගොඩක් වෙලාවට ඔබට ප්‍රශ්නේ තියෙන්නේ reading වලදී වෙලාව මදි එක. බොහොමයක් ස්ටුඩන්ට්ස් ලාට ප්‍රශ්නේ වෙන්නේ වෙලාව මදි. අන්තිම මොහොතේ ඔයාලා මොකද කරන්නේ? කණා ගහනවා. මොකක් හරි ගහනවා. හැයි නෙගටිව් මාක්ස් අවෝඩ් කරන්නේ නැති හින්දා. නමුත් ඇත්තටම ඔබ හරි ටෙක්නික් යොදවනවා. අපි දන්නවා ටෙක්නික් 10ක් තියෙනවා. ඔබ මේ ටෙක්නික් 10ක් නැත්නම් 11ක් තියෙනවා. ඔබ මේ ටෙක්නික් වලින් ඔබ යූස් කරන්නේ, ඔබ try කරන්න හදන්නේ skimming and scanning තමයි. මොකද බොහෝ වෙලාවට වීඩියෝස් වල තියෙන්නේ skimming and scanning කරලා උත්තරේ හොයාගන්න කියනවා. දැන් හරි. එහෙම තමයි. දැන් මටත් එකක් රිවිව් කරනවා නම් මට කලින් බලලා උත්තර ටික හොයාගෙන මට විනාඩි 20ක් ඇතුළතදී ඒක කරන්න පුළුවන්. නමුත් මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ගොඩක් අය ඇත්තටම කියන්නේ skimming and scanning කරලා උත්තරේ හොයන්න විනාඩි 20 ඇති කියලා. නමුත් විනාඩි 20 මදි. ඒට හේතුව තමයි skimming and scanning කියන්නේ මේ කොටස් වලින් එකක්, ඒ කියන්නේ රීඩින් ස්කිල් වලින් එකක් විතරයි. මම මේ ගන්නේ කේම්බ්‍රිජ් වලින් දුන්නු පොත. මේ IELTS සම්බන්ධ ඒකේ තියෙනවා there are main skills that IELTS test. Reading quickly to get the general idea or find a particular word. ඒක තමයි skimming and scanning කියන්නේ. Number 2, finding detail of factual information. Number 3, understanding the themes and main ideas. 4, identifying views, arguments and claim. එතකොට question වලදී ගොඩක්ම ටෙස්ට් කරන්නේ මොකද්ද? identifying views, arguments and claim. හේතුව they are not directly stated. Directly stated කරලා නැහැ. අපිට කියවන්න ඕනේ. අපි inference එක ගන්න ඕනේ. ඒක කියලා indirectly කියලා තියෙන දේ අපි කියවලා අපිට සිදු වෙනවා to draw the conclusion. Conclusion draw කරන්න අපිට වෙනවා. Next one, last one, identifying the overall theme of the passage. Right. ඒ නිසා මතක තියාගන්න නිරන්තරයෙන්ම ඔබ skimming and scanning technique වලට යන්න එපා. අදාළ ටෙක්නික් යන්න. question එකේ passage එක කියවන්න කලින් question ටික කියවන්න. question ටික කියවලා ඒ question එකට අදාළ ටෙක්නික්ස් ඔබ ගන්න. බොහෝ වෙලාවට synonyms, paraphrasing or rephrasing technique එක සියල්ලටම පොදුයි. අනිත් ටෙක්නික් වලින් තමයි ඔබ සුදුසු ටෙක්නික් apply කරන්න ඕන නැත්තේ. හොඳයි. මම අද කතා කරන්නේ technique of parallelism. මේක හොඳටම apply කරන්න පුළුවන් paragraph heading එක තියෙන passage order question එක. හොඳයි. ඔබ දැන් මම කලින් වීඩියෝ එකේදී කතා කළා question whose answers are in the passage order, question whose answers may not be in the passage order, others. එතකොට may be not be in the passage order එකේ තියෙන්නත් පුළුවන්, නොතිබෙන්නත් පුළුවන්. නමුත් අපි කතා කළා ප්‍රශ්න වර්ග 6ක්. ඒ 6 තමයි ඉතා බහුලව යෙදෙන්නේ. බොහෝ වෙලාවට ප්‍රශ්න 40ක් ගත්තොත් ප්‍රශ්න 32ක් 35ක් අතර ප්‍රමාණයක් 30ට වැඩි ප්‍රමාණයක් බොහෝ වෙලාවට එන්නේ passage order
question. එතකොට passage order question වලට විතරයි මේක apply කරන්න පුළුවන්. passage order question වලට විතරයි මේක apply කරන්න පුළුවන්. හොඳයි. අපි බලමු කොහොමද මේක apply කරන්නේ. දැන් මේකට දැන් අපි මෙතන කියන්නේ passage order තියෙනවා නම් පුළුවන්. මම මේ උදාහරණයක් වශයෙන් තමයි ගත්තේ paragraph heading සහ passage order question. හැබැයි හොඳටම මේක apply කරන්න පුළුවන් paragraph heading සහ passage order question මේ order එකට තමයි බොහෝ වෙලාවට ඔබට ප්‍රශ්නය ලැබෙන්නේ. හොඳයි. අපි මුලින්ම paragraph heading match බලමු. එතකොට අපිට paragraph heading එක කියවලා ඒකේ අදාළ summary එකනේ තෝරන්න තියෙන්නේ. එතකොට මෙතනදී summarization technique එක තමයි යොදන්න ඕනේ නැත්තේ. මෙතනත් අපි යොදන්නේ universal set subset theory එක යොදන්න ඕනේ. එතකොට paragraph heading එකේ අපි යොදා ගන්න ඕනේ නැත්තේ paragraph එකේ theme එක මිසක් detail fragment එකක් නෙමෙයි, කොටසක් නෙමෙයි, උපකුලකයක් නෙමෙයි, සර්වත්‍ර කුලකයේ theme එක තමයි බලන්න ඕනේ නැත්තේ. අපි මම වෙනම කතා කරමු ඒක ගැන. හොඳයි. අපි කියනවා A B C D E තමයි F විදියට paragraph 6ක් තියෙනවා. ඒකේ headings අපි හොයනවා. අපි අනිවාර්යයෙන්ම paragraph එක කියවන්න වෙනවා මේක හොයන්න. හොඳයි. අපි paragraph ඒ කියන්නේ එකේ ඉඳන් 6ට මෙතන උත්තරේ තියෙන්නේ මෙහෙමනේ. පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ තියෙන්නේ මේකේ අනිවාර්යයෙන්ම නේ. දෙකට උත්තරේ මේකේ. තුනට උත්තරේ මේකේ. හතර මේක. පහ මේක. හය මේක. පණින්නේ නැහනේ. right. ඊට පස්සේ අපිට 7 ඉඳන් 11ට තියෙනවා passage order question එකක්. අපි හිතමු අපිට තියෙනවා yes no not given. අපි හිතමු 7 ඉඳන් 11 දක්වා අපිට yes no not given තියෙන්නේ. එතකොට 7 ඉඳන් 11ටත් මේ ටිකේ නේද question තියෙන්නේ. උත්තර තියෙන්නේ මේ ටිකේනේ. මේකත් passage order නේ. මේකත් passage order. එතකොට අපිට පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ හොයනකොට බොහෝ වෙලාවට 7 වෙනි ප්‍රශ්නෙටත් උත්තරේ ඒකේ තියෙන්න පුළුවන් නේද? පළවෙනි එකේ නැත්තම් දෙවෙනි එකේ හරි තියෙන්න ඕනේ. අනිවාර්යෙන් මේ දෙකේ උත්තරේ තියෙන්න. එම නිසා අපිට පළවෙනි ප්‍රශ්නේ 7 වෙනි ප්‍රශ්නේ එකට කරන්න බැයිද? එකට කරන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ 7 වෙනි ප්‍රශ්නේ එකට කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න yes no not given ප්‍රශ්න කියවනකොට ඔබ උත්තර හොයන්න කලින් ප්‍රශ්නේ කියවනවනේ. ප්‍රශ්න 3ක් හෝ 4ක් එක දිගට කියවලා short term memory එකේ තියන්න. ඇයි අපි එහෙම කියන්නේ? not given 3ක් එක දිගට ආවොත් not given 3ක් එකට ආවොත් උත්තරේ අපිට හම්බ වෙන්නේ නැහැ. උත්තරේ ඉස්සරහටම යන්න වෙනවා. දැන් අපි කියනවා පළවෙනි දෙවෙනි තුන්වෙනි 7 වෙනි 8 වෙනි 9 වෙනි ප්‍රශ්න වලට උත්තර අපිට හම්බ වෙන්නේ නැහැ. අපි කියනවා ABC කියනවා හම්බ වෙන්නේ නැහැ. නමුත් අපිට 10 වෙනි ප්‍රශ්නෙට උත්තරේ හම්බ වෙනවා no කියලා. එහෙනම් කලින් ප්‍රශ්න තුනටම උත්තරේ වෙන්නේ not given. උත්තරේ වෙන්නේ not given. බොහෝ වෙලාවට මතක තියාගන්න not given 3ක් එක දිගට දෙනවා. අපිට එතකොට parallelly ගන්න පුළුවන්. එක දිගට යන්න පුළුවන්. එතකොට අපිට මේක එකේ ඉඳන් A වල ඉඳන් F වලට කියවලා එකේ ඉඳන් 6ට හොයනවා. ඊට පස්සේ ආපහු A වල ඉඳන් F වලට කියලා 7 ඉඳන් 11ට හොයනවා. එහෙම කරන්න ඕනේ අපිට බොහෝ වෙලාවට ඒ පැසේජ් එකෙන් හොයා ගන්න පුළුවන් 1ටයි 7ටයි. හරි 1ටයි 7ටයි සමහර විට 7 නොතුනොත් 8 තියෙන්නත් පුළුවන්. හැබැයි ඒ වගේ මතක තියාගන්න yes no not given true false not given තිබුණොත් ප්‍රශ්න 3ක් එක දිගට කියවලා 3ක් 4ක් එක දිගට කියලා short term memory එකේ තියාගන්න. හේතුව not given 3ක් තිබුණොත් උත්තර හම්බ වෙන්නේ නැහැ. ඒකත් මතක තියාගන්න. එම නිසා ඔබගේ memory එක short term memory එක වැදගත්. keyword underline කරලා short term memory එකේ තියාගන්න. එතකොට ඒ විදිහට අපිට කරොත් මොකද වෙන්නේ? passage එකේ එකේ ඉඳන් 6ට කරනකොට 7 ඉඳන් 11ට උත්තර අපිට හම්බ වෙනවා. මෙමගින් ගොඩක් time එක අපිට ඉතුරු කරගන්න පුළුවන්. නැත්තම් ගොඩාක් time යනවා. අපි ගොඩක් වෙලාවට අපේ ළමයි කියනවා time මදි කියලා. time මදි වෙන්න ප්‍රධාන හේතුව තමයි ඔබ technique apply කරන්නේ නැහැ. technique apply කරන්නේ අනිවාර්යයෙන්ම ඔබ technique apply කරන්න ඕනේ.
එහෙම නැත්නම් ඇත්තටම අමාරුයි. විශේෂයෙන් ඔබ ඒ අතරේ දැනගන්න ඕනේ guessing technique, educated guessing කියන ටෙක්නික් එක ඇප්ලයි කරන්න. මොකද ඔබට සමහර වෙලාවට විනාඩි 40 ඇතුළත විනාඩි 60 ඇතුළතදී අපිට කරන්න පුළුවන් ප්‍රශ්න 32යි. නැත්නම් 30යි කරන්න පුළුවන්. ඒ කියන්නේ 30යි කරන්න කියන්න පුළුවන් කියන්නේ පළවෙනි පැසේජ් එක ඉවර කරලා තුන්වෙනි පැසේජ් එක කියවලා තියෙනවා අපි. මොකද 28 ඉඳන්නේ තියෙන්නේ ඉස්සරහට. ඔය 29 ඉඳන්නේ තියෙන්නේ. එම නිසා අපිට කියවලා තියෙනකොට පොඩි අයිඩියා එකක් අපිට තියෙනවා පැසේජ් එක පිළිබඳ. එතකොට අපිට educated guessing එකක් අපිට කරන්න පුළුවන් තියෙන්නේ කනා ගහිල්ල නෙමෙයි මේ ප්‍රශ්නයක් කොහේ හරි ගහන්න නෙමෙයි. educated guessing කියන එක හොඳ ටෙක්නික් එකක්. අපිට 80ක් සාර්ථක වෙනවා. 20ක් ප්‍රශ්නයක් නැහැ. හොඳයි. 12 තියෙන global MCQ question එක. global MCQ question එක කියන්නේ සම්පූර්ණ මේ පැසේජ් එකේ අයිඩියා එක අපිට ගන්න ඕනේ නැත්තේ. right. එතකොට අපි මෙතනින් කියවලා තියෙන්නේ global multiple choice එක ප්‍රශ්නේ කියවුවා. අපි උත්තරේ හොයාගත්තා. මේකේ උත්තරේ අපිට ෂුවර් නැත්තම් ආපහු පේපර් එක කියවලා ඉන්න එපා. හේතුව එක ප්‍රශ්නයකට මෙච්චර කියවලා ගොඩක් වෙලාවට යනවා. therefore don't be penny wise and pound foolish. penny wise and pound foolish idiom එක පැන්සයක් ඉතුරු කරන්න ගිහින් පවුමක් නැති කරගන්න එපා. නැත්තම් ඔබ ගෙස් කරලා උත්තරේ ගන්න. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරේ එක ටෙක්නික් එකක් විතරයි. ඒ තමයි theory of parallelism කියන ටෙක්නික් එක. ඒ වගේම ඔබට matching feature questions තියෙනවා. matching feature question එකට ඔබට අනිවාර්යයෙන්ම ඔබ යොදාගත යුතුයි head, neck and body technique. අපි කොහොමද head එකත් එක්ක body එක combine කරන්නේ සහ ඔබ අනවශ්‍ය information අයින් කරලා කොහොමද අපිට උත්තරයට අදාළ information bracket කරන්නේ කියලා. හොඳයි. අපි අද මෙතනින් වීඩියෝ එක අවසන් කරනවා. අපේ social media refer කරන්න link එක දාලා තියෙනවා. ඒ වගේම මම කියන්න ඕනේ ඔබ මේක subscribe කරන්න, ඒ වගේම share කරන්න. මොකද මේවා අපි තවත් අපේ සමාජයේ හැමෝටම මේ දැනුම යන්න ඕනේ. ඔබ දන්නවා IELTS ඔබ ක්ලාස් ගිහින් ඇති. ඔබ මේ ටෙක්නික් ඉගෙනගෙන තියෙනවද? එහෙම නැත්නම් මේවා ගැන කතා කරලා තියෙනවද? මේවා දන්නවනේ. ඒ නිසා මේවා හැමෝටම දැනගන්න. මොකද මේක ඇත්තටම අධ්‍යාපනය කියන එක ඒක ලෝකේ පුරාම යන්න ඕනේ, රට පුරා යන්න ඕනේ. ඒ නිසා ඔබ යාළුවන්ටත් දැනගන්න, share කරන්න, ඒ වගේම subscribe කරන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහදී හමු වෙමු. Thank you. I am Vimal Bandaravasingarich.